ජීවිතේ හැමදාම අපි කැමති විදිහට දේවල් වෙන්නේ නැහැ. සමහර දවස්වල අපිට හිතෙන්නේ ඇයි මේ හැමදේම මටම කියලා. කොච්චර උත්සාහ කළත් ප්‍රතිඵලයක් නැති වගේ දැනෙන්න පුළුවන්. ඒත් මතක තියාගන්න, අද ඔයා ඉන්න තැන ඔයාගේ මුළු ජීවිතයම නෙමෙයි. මේක ඔයාගේ කතාවේ එක කොටසක් විතරයි. ඔයාට දැනෙන්නේ කොච්චර අමාරු වුණත් එක දවසක ඔයා ආපහු හැරිලා බලනකොට මම මේ හැමදේම පහු කරලා මෙතනට ආවා නේද කියලා ආඩම්බර වෙන්න පුළුවන්. ඒ නිසා අද හැම ප්‍රශ්නයකටම උත්තර හොයන්න ඕන නෑ. අද කරන්න ඕන එකම දේ අතහරින්න එපා. පොඩි පියවරක් ඉස්සරහට යන්න. කවුරු ඔයාව විශ්වාස නොකළත් ඔයා ඔයාව විශ්වාස කරන්න. කවුරුත් ඔයාගේ වටිනාකම දැක්කේ නැත්නම් ඒකේ වටිනාකම අඩු වෙන්නේ නැහැ. ඔයාට වැරදි වෙන්න පුළුවන්, අඬන්න පුළුවන්, වැටෙන්න පුළුවන්. ඒ හැමදේම මනුස්සයෙක් විදිහට සාමාන්‍යයි. හැබැයි වැටුණට පස්සේ නැගිටින එකයි වැදගත්. ඔයාගේ හෙට දවස අද දවසට වඩා ලස්සන වෙන්න පුළුවන්. ඒකට අද ඔයා අතෑරලා දාන්න හෙමින් හෙමින් හරි ඉස්සරහට යන්න. සල්ලි, රැකියාව, සම්බන්ධතා, ප්‍රශ්න මේ කිසිම දෙයක් ඔයාගේ සම්පූර්ණ වටිනාකම තීරණය කරන්නේ නැහැ. එක දවසක ඔයාට මේ දවස් මතක් වෙලා මම එදා අතෑරලා දැම්මේ නැති එක කොච්චර හොඳද කියලා.